කොහෙද අපේ නිලමේ අන්තරස් දහන උනේ? මම ඉබේම දේවාල කටයුතු ප්‍රහවර කරලා ආවි. අපට යන්න පරක් වෙනව නේද කියලා. නිකම් බින්දත් කම්මැලි ගම හන්දා මණ්ඩින්ගිටක් ගියා පත්තු ඇවිදින්න කියලා. ඒ අනේන වග හම්බෙච්ච කීප දෙනෙක් එක්කත් කතා බහ කළාම. ඔව් මුඩියන් කුලමි. නිලමගේ රාජකාරී කටයුතු ගැන බොහොම පැහැදීමෙන් ඉන්නේ පත්තු ඈ. දැක ප්‍රබල ලගි රජුරුවන්නේ උත්තමයෝ කියාපු වැඩ ගමන් තමයි උත්තමයි. මේක අනුන්ගේ තැනක් වෙච්චි. අංගෝ බලා ගන්න අපහු ගිහින්.